Hi everyone. ලෝකේ පුරා කතා බහට ලක් වෙච්ච මෙල්බන් සිටි එකට තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. හැමදෙනාගේම අවධානයට ලක් වෙච්ච අපූර්ව තැන්ගොඩක අත්දැකීමත් එක්ක මෙල්බන් ගැන විශේෂ විස්තර ගොඩක් අරගෙන අපි අද ඔයගලන්ට වෙනස්ම අත්දැකීමක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔස්ට්‍රේලියාවේ ප්‍රාන්ත 6ක් තියෙනවා. New South Wales, Queensland, South Australia, Western Australia, Victoria සහ ටස්මේනියා. මේ අතරින් වික්ටෝරියා ප්‍රාන්තය අගනුවර විදිහට තමයි මෙල්බන් හඳුන්වන්නේ. ඕස්ට්‍රේලියාවේ දෙවෙනියට විශාලතම නගරය, ඒ වගේම සිඩ්නි වලට පස්සේ වැඩිම ජනගහනයක් ඉන්න නගරය විදිහට මෙල්බන් හඳුන්වනවා. 2020 කරන ලද ගණනය කිරීම වලට අනුව මෙල්බන් වල මිලියන 5කට ආසන්න ප්‍රමාණයක් ජනගහනයක් ඉන්නවා කියලා සඳහන් වෙලා තියෙනවා. මෙල්බන් වල ඉතිහාසය සඳහන් කළොත් 1935 දී තමයි මෙල්බන් මුලින්ම හොයාගත්ත කියලා සඳහන් කරලා තියෙන්නේ. ඒ අවුරුද්දේම ඕස්ට්‍රේලියාවේ ටස්මේනියා ප්‍රදේශයේ ව්‍යාපාරිකයන් පිරිසක් විසින් පෝට් පිලිප් බේ කියලා සංගමයක් පිහිටවගෙන තියෙනවා. මෙල්බන් වල තියෙන පෝට් පිලිප් බේ ඔවුන්ගේ ජනාවාසයක් විදිහට තෝරා ගැනීමේ අරමුණින්. ඊට පස්සේ 1842 දී තමයි නිල වශයෙන් මෙල්බන් නගරයක් බවට පත් කරලා තියෙන්නේ. ඒ වගේම 1847 දී වික්ටෝරියා රජුණ විසින් නිල වශයෙන් මෙල්බන් නගරය ප්‍රකාශයට පත් කරලා තියෙනවා. මේ විදිහේ ඉතිහාසයක් තියෙන මෙල්බන් අද වෙද්දී බහුසංස්කෘතික නගර වලින් ලෝකයේ ප්‍රසිද්ධ බහුසංස්කෘතික නගර වලින් එකක් වෙලා තියෙන අතර අපූර්ව විශේෂ තැන් ගොඩකින් පිරිච්ච හැමදෙනාගේම අවධානයට ලක් වෙච්ච නගරයක් වේ හමාරයි. මේ Exploring with Shashi Melbourne. ස්ටේෂන් 1854 තමයි මේ ස්ටේෂන් එක විවෘත කරලා තියෙන්නේ. ගොඩ කාලෙක ඉඳන් නාගරික මිත්‍යාවක් තියෙනවා මේ ස්ටේෂන් එක ගැන. බැලු බැල්මෙන් ගොඩක් අයට පේනවා වෙනස්ම විදිහ ආකෘතියක් මේ ස්ටේෂන් එකේ තියෙන්නේ. මුම්බායි වල තියෙන ඡත්‍රපති ශිවාජි ටර්මිනස් එහෙමත් නැත්නම් වික්ටෝරියා ටර්මිනස් කියලා හඳුන්වන ගොඩනැගිල්ල මෙල්බන් සඳහා නිර්මාණය වූ බවත් ඒ වගේම මෙල්බන් වල තියෙන මේ ෆ්ලින්ඩ්රිස් ස්ටේෂන් එක මුම්බායි සඳහා නිර්මාණය වූ බවත් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම 1899 දී මෙල්බන් වල ඉදි කරන්නට යන ගොඩනැගිල්ලක ආකෘතියක් නිර්මාණය කිරීම සඳහා තරගයක් පවත්වලා තියෙනවා. මේ තරගයේදී පළමු ත්‍යාගය හම්බෙලා තියෙන ග්‍රීන් ලයිට් කියලා ප්‍රොජෙක්ට් එකට. මේ ග්‍රීන් ලයිට් ප්‍රොජෙක්ට් එකට අනුව ඉන්දියාවේ ගොතික් ස්ටයිල් එකට නිර්මාණය වූ ගොඩනැගිල්ලක සැලසුමත් ඒ වගේම මෙල්බන් වල නිර්මාණය වෙන්න තිබිච්ච නැගෙනහිර ඉන්දියානු ආකෘතියක් ශෛලයක් ගන්න ගොඩනැගිල්ලක සැලසුම. මේ සැලසුම් දෙක මාරු වෙලා කියලා සඳහන් වෙනවා. මේ වගේ විවිධ මිත්‍යාමතත් එක්ක අද වෙද්දී ෆ්ලින්ඩ්රිස් ස්ටේෂන් එක මෙල්බන් වල තියෙන විශේෂම ස්ථානයක් ගන්න ඒ වගේම හැමදෙනාගේම අවධානයට ලක් වෙච්ච මෙල්බන් වල මෙට්‍රොපොලිටන් නෙට්වර්ක් එකේ කාර්යබහුලම දුම්රිය ස්ථානය විදිහට අද පත් වෙලා තියෙනවා. ස්ටේෂන් එකට ආවහම දකින්න ලැබෙන විශේෂම තැනක් තමයි ෆෙඩරේෂන් ස්ක්වයර් එක. මෙල්බන් වල ප්‍රධානතම සංස්කෘතිකමය ආකර්ෂණීය ස්ථානය විදිහට ෆෙඩරේෂන් ස්ක්වයර් එක හඳුන්වනවා. ඒ වගේම ලෝක මට්ටමේ සිදුවීම් සිදුවන ස්ථානයක් විදිහටත් විශේෂ අවන්හල් ඒ වගේම වෙළඳසල් මේ හැම දෙයකින්ම පිරිච්ච අපූර්ව තැනක් විදිහට ෆෙඩරේෂන් ස්ක්වයර් එක මෙල්බන් සිටි එකේ විශේෂම තැනක් ගන්න ස්ථානයක්. ඕස්ට්‍රේලියාවේ තියෙන විශේෂම පොදු ප්‍රවාහන සේවාවක් තමයි ට්‍රෑම් කියලා කියන්නේ. මෙල්බන් සිටි එකට ආවහම ට්‍රෑම් රථ සේවාව අපිට නොමිලේ ලබා ගන්න අවස්ථාව තියෙනවා. මෙල්බන් වැසියන්ට මේ ට්‍රෑම් රථ සේවාව නොමිලේ මේ විදිහට ලබා දීලා තියෙන්නේ. මෙල්බන් සිටි එකේ තියෙන වාහන තදපදය අවම කිරීමේ බලාපොරොත්තුවෙන් ඒ වගේම පොදු ප්‍රවාහන සේවාව භාවිතා කරන්න දිරිමත් කිරීමක් වශයෙන් 1885 දී තමයි ට්‍රෑම් රථ සේවාව පළවෙනිම කේබල් ට්‍රෑම් රථ සේවාව පටන් ගන්න තියෙන්නේ. ඊට පස්සේ 1889 දී තමයි පළවෙනිම ඉලෙක්ට්‍රික් ට්‍රෑම් ලයින් එක ඕපන් කරලා තියෙන්නේ. ආයෙත් 1896 වර්ෂයේදී මේක අපහු නවත්තලා තියෙනවා. ආයෙත් 1906 අවුරුද්දේදී තමයි
ආයෙත් ඉලෙක්ට්‍රික් ට්‍රෑම් ලයින් එක ඕපන් කරලා තියෙන්නේ හැමදෙනාටම භාවිතා කරන්න පුළුවන් විදිහට. ඉතින් 1906 දී පටන් ගත්ත මේ ඉලෙක්ට්‍රික් ට්‍රෑම් ලයින් එක අද වෙද්දී හැමදෙනාම අතර ජනප්‍රිය. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ විශේෂම තැනක් ගන්න පොදු ප්‍රවාහන සේවාවක් වී හමාරයි. මෙල්බන් සිටි එකට ආවම shopping යන්න ඕන නම් අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. හොඳම තැන තමයි බර්කර් ස්ට්‍රීට් shopping mall එක. මෙල්බන් සිටි එකට ආවම දකින්න ලැබෙන තවත් විශේෂම දෙයක් තමයි හැමදෙනාම ඉතාමත් නිදහසේ තමන්ගේ කාලය ගත කරනවා. වසර ගණනාවක් මුළුල්ලේ ලෝකෙ ජීවත් වෙන්න සුදුසුම පරිසරයක් වටපිටාවක් තියෙන නගර අතරින් පළමු තැනට මෙල්බන් පත්වීම මේ විදිහට මිනිස්සු ඉතාමත් සතුටින් නිදහසේ තමන්ගේ කාලය ගත කරන විදිහ දැක්කහම පුදුමයක් නෙවෙයි. Of a cliff, realize there must be more to life than this. Reaching for the stars, traveling so far, like a dragonfly. Just grab my hand from heaven send. With me tonight, I'm on a road. මෙල්බන් වල තියෙන විශේෂ තැනක් තමයි යාරා නදිය. ඉතින් යාරා නදිය ඕස්ට්‍රේලියාවේ මවුන්ට් බවුබව් ප්‍රදේශයේ ඉඳන් කිලෝමීටර් 242ක් දක්වා දිව යනවායි කියලා සඳහන් කරලා තියෙනවා. ප්‍රාග් ඓතිහාසික යුගයේ ඉඳන්ම ඕස්ට්‍රේලියානු ආදිවාසීන්ගේ ආහාර ප්‍රභවයක් විදිහටත් මේ යාරා නදිය තිබිලා තියෙනවා. ඒ වගේම වුන් නිතරම රැස් වෙන්නත් මෙතන පුරුදු වෙලා ඉඳලා තියෙනවා ඉස්සර කාලේ. ඉතින් හුඟක් විශේෂ තැනක්. යාරා නදිය සුන්දරත්වයත් එක්ක අපි හිතුවා මෙල්බන් සිටි ටුවර් එපිසෝඩ් 1 එක ඉවර කරන්න. එපිසෝඩ් 1 කියලා දාන්න හේතුව තමයි කොච්චර ඇවිදලා ඉවර කරන්න බැරි තරම් විශේෂ අපූර්ව ස්ථාන ගොඩක් මෙල්බන් සිටි එකේ තියෙනවා. අපි ඒ නිසා හිතුවා ඒ තැන් ගැනත් ඔයගලන්ට අත්දැකීම් ලබා දෙන්න අපේ ඊළඟ vlogs වලදී. අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම අපේ Facebook page එකට like එකක් දාන්න, Instagram follow කරන්න. එහෙනම් අපිත් එක දිගටම රැඳිලා ඉන්න ඊළඟ vlog එකේදී හම්බ වෙමු. මේ exploring with Shashi. But here I am, sunny laying under palm trees, waiting for the summer, knowing there's nowhere to go, 'cause I am happy.